අද තිලක් ජයසේකර රියල් තින්කින් YouTube channel එක ඉතින් ඔයාලට ගෙනල් ඉන්නේ වැදගත් පාඩමක්. මොකද්ද? පිරිසිදු වසවිස නැති සුදු පෙල් තෙල් ගෙදරදිම හදන හැටි. ඔයාලා දන්නවා පහුගිය කාලෙදී මේ පොල් තෙල් ප්‍රශ්නයක් ආවා. මොකද විෂ සහිත පොල් තෙල් කියලා හොයාගත්තා. අපි හැමෝම කෑ ගැව්වා, පළපාලි ගියා. එක දෙකේ දේවල් කළා. පොල් තෙල් ආපහු ගෙනිච්චා. ඉතින් විෂ සහිතයි, ශරීරයට අහිත කරයි කියලා. ඒකට කවුරුත් ඒකට එහෙම කළා හොඳ පොල් තෙල් එනකොට අපිට විශ්වාස කරන්න අමාරුයි. අපිට සැකයි. කඩින් ගෑන පොල් තෙල් ගැන අපිට සැකයි. අන්නේ සැක බය නැතුව ශරීරයට කිසිම අහිතකරතාවයක් නැතුව ගෙදරදීම පොල් තෙල් හදාගන්න හැටි මම අද ඔයාලට කියලා දෙනවා. තියරිය දැන් කරලා දෙන ඊළඟට ප්‍රැක්ටිකල් එක. ගොඩක් ඒවායි තියරි විතරයිනේ තියෙන්නේ. ගොඩාක් ලෙක්චර්ස් වල කට්ටිය කෑ ගහනවා පෙළපාලන මේම කියලා දෝෂ පෙන්නනවා. උත්තර නැහැ කාගාවත්. මගේ රියල් තින්කින් එක තුළින් ඔයාලට හැම දෙයකටම උත්තර තියෙනවා. මම ඔයාලට ගෑස් ප්‍රශ්නෙට ලිපක් හඳුන්වලා දුන්නා. ඒක ගොඩාක් කට්ටිය හදාගත්තා. හොඳයි, සන්තෝසයි. එතකොට ඉංග්‍රීසි ප්‍රශ්නට ලංකාවේ ඒකට විසඳුම් මගේ ළඟ තියෙනවා. කවුරුවත් මගෙන් වැඩ ගන්න නැහැ, ප්‍රයෝජන ගන්න නැහැ. බොරු කියලා හිතන්නේ. ඒක බොරු වලට අහු වෙනවා. වෙන්න ඇත්ත පොල් තෙල් හදන හැටි. මේ පොල් තෙල් ඔයාලා දැකලා තියෙනවා වෙළඳ පොලේ තියෙන ඇත්තටම නියම පොල් තෙල් මොන පාටද? නියම පොල් තෙල් සුදු පාටයි. දැන් වෙළඳ පොලේ අපිට දකින්න හම්බ වෙන කහ පාට පොල් තෙල්. එහෙනම් කහ පාට කියන්නේ මොනවා හරි එකතු වෙලා තියෙනවා. මොකද මේ පොල් වේලනකොට පොල් ගෙඩිය එක පාට වේලන්න බෑනේ. පොල් වේලනකොට කට්ටිය වේලන ක්‍රම කීපයක්. එකක් තමයි දුම් මැස්සේ වේලනවා. දුම් මැස්සේ ඉක්මනට පොල් වේලනකොට කළු පාට ගැහිලා දුම් ගැහෙනවා. එතකොට ඒක නිසා ඒ කළු දැලි කාබන් එකතු වෙච්ච නිසා කහ වර්ණයක් එනවා. ඒක නෙමෙයි භයානකම. මේ පොල් ඉක්මනට වේලෙන්නේ නැතුව තියෙනකොට වේලලත් නිකන් තියෙනකොට දවස් කිහිපයක් මේකේ හැදෙනවා අර විස පුස් හැදෙලා තියෙන්නේ. ඒ පුස් අපිට විසයි. ඒක තමයි අපේ ශරීරයට අහිත කරන්නේ. එතකොට අපේ අක්මාවට ඒක බලපාන ශරීරයට මේක බලපානවා. ඒක නිසා අපිට දැන් කඩෙන් ගන්න පොල් තෙල් ගැන සැකයක් තියෙනවා. මේ එකම වස විස පිරිච්ච නිසා. ඉතින් පොල් තෙල් අති භයානකයි. වෙනවට වගේ නෙමෙයි. මේ heart attack වලට, fat liver වලට සෑහෙන භයානකයි. ඒක නිසා බය නැතුව ගෙදරදිම පොල් තෙල් හිඳ ගන්න හැටි මම කියලා දෙනවා ඔයාලට මේ ක්‍රමය අනුගමනය කරන්න. මම දැන් මේ තියරි එක කියලා දෙනවා ඊළඟට ප්‍රැක්ටිකල් එකත් පෙන්වනවා ඔයාලට. හරිය ලේසියෙන් මේක කරගන්න පුළුවන්. මේකට ගොඩාක් සල්ලි යන්නේ නැහැ. මොකවත් යන්නේ නැහැ. පොල් ගෙඩියක් හොඳට තෝරගන්න ඕන වේලිච්ච පොල් ගෙඩියක්. පොල් තියෙන අයට නෙමෙයි මේක වැදගත් වෙන්නේ. පොල් කඩෙන් ගන්න අයට තමයි. පොල් කඩෙන් ගන්නකොට ඔයාලා වේලිච්ච පොල් ගෙඩියක් තෝරගෙන තෙල් ගන්න. එක ගෙඩියක් නෙමෙයි ඔයා තමයි තීරණය කරන්නේ ගෙඩියෙන්ද 10ෙන්ද 15ෙන්ද පොල් හිඳින්නේ කියලා. ඉතින් ගෙනල්ලා කොහොමද වේලිච්ච පොල් ගෙඩියක් තෝරගන්නේ? දැන් ඉන්න අය පොල් තෝරන්න දන්නෙත් නැහැ. පොල් සම්බලයට පොල් තෝරන එක විදියක්. කිරි හොද්දට පොල් තෝරන එක විදියක්. දොදොල් හැඳි ගන්න තොල් තෝරන එක විදියක්. පොල් තෙල් ගන්න තොල් තෝරන එක විදියක්. මේ වගේ පොල් ගෙඩිය තෝරන්න දැනගෙන තියෙන්න ඕනේ. ඒකට කලට එහෙම ගන්නවද නැහැ. තද ගුරු පාටයි. කිසි ගානක ගන්න ඕනේ. වතුර පොඩ්ඩයි ඒවයි තියෙන්නේ. කිසි ගානක ගන්න. හලෝ අද අහන්නකො ළමයෙක්ගෙන් බලන්න පොල් තෝරන්න දන්නවද කියලා. පොල් තෝරන්න දන්නේ නැහැ. හැමදේම එහෙමයි. පොල් ගෙඩිය කිසි ගානක ගන්න. අරගෙන බින්දලා ගාන්න. ගාලා උණු වතුරට දාලා මිරිකන්න. මේ මිරිකපු පොල් තෙල් ටික බෝතලයකට දාන්න. බෝතලයකට දාලා ෆ්‍රිජ් එකේ තියන්න. ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියෙනකොට පොල් තෙල් ටික වෙනම වතුර ටික වෙනම වෙන් වෙනවා. එතකොට ඔයාට හිමීට බෝතලෙන් වතුර ටික අයින් කරගන්න පුළුවන්. අයින් කරගත්තාම ඉතුරු වෙන්නේ තෙල් ටික. ඊට පස්සේ තාච්චියකට දාලා ලිපේ තියලා ටික වෙලාවක් රත් කරන්න. එතකොට ඔයාට නියම පිරිසිදු වසවිස නැති බය නැතුව ශරීරයට හිතකර ගෙදරදී හදාගත්තු පොල් තෙල් බය නැතුව ආඩම්බරයෙන් කන්න පුළුවන්. ආන්න මං එහෙනම් දැන් ඔයාලට ප්‍රායෝගිකව කියලා දෙනවා කොහොමද මේක කරන්න කියලා. තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ හොඳ දේවල් යාළුවන්ට යවන්න. ඔයාලගේ වැඩපොලේ ඉන්න යාළුවන්ට යවන්න. හිතවතුන්ට යවන්න. නෑදෑයින්ට යවන්න. මේ ගැන මොනවා හරි ප්‍රශ්න තිබුණොත් කමෙන්ට් කරන්න. එතකොට මම ඒවට නැවත වීඩියෝ හදනවා අර ලිපට වගේ.
ඉස්සෙල්ලාම අපි වේලිච්ච පොල් ගෙඩියක් තෝරගන්න ඕන. වේලිච්ච පොල් ගෙඩිය තෝරගන්නේ කොහොමද? මේ පිට පාටක් තියෙනවා. ඒ පාට ගොඩක් තද ගුරු පාටයි වේලිච්ච පොල් ගෙඩිය. ඊට පස්සේ මේ තුන් ඉරි කියන්නේ හොඳට පැහිලා තියෙන්නේ මේ පාට වෙලා ගොඩක් තියෙන. ඊට පස්සේ සොලවල බලන්න ඕන. සොලවල බලනකොට සද්ද කිසි කිසි ගන්න ඕනේ. ඒක තමයි වේලිච්ච පොල් ගෙඩිය. වේලිච්ච පොල් ගෙඩිය තෝරගෙන දැන් අපි මේක බිඳලා හොඳට ගා ගන්නවා. ගාගෙන මිරික ගන්න ඕනේ. මිරිකන්න ගොඩක් වතුර ගන්න නැහැ. මේ වතුර බෝතලයකට තමයි බෝතලයකට වඩා ගන්න එපා වතුර. උපරිම බෝතලයයි. අඩුවෙන්ම ගන්න ඕනි වතුර. මොකද අපිට මේක සුදු පොල් තෙල් ටික හදා ගන්න යන්නේ දැන්. එතකොට අපිට ලේසි. ඔන්න එහෙනම් මේ පීවර ටික අපි කරලා බලමු දැන්. දැන් අපි බිඳලා ගන්නවා මේ විදිහට. මේක දැන් අපි ගා ගමු. මේක හොඳට පැහිලා. එහෙම ගාගත්තා අපිට ලේසි මිරික ගන්න. දැන් අපි පොල් ටික ගාගෙන ඉවරයි. දැන් මේක හොඳට මිරික ගන්න ඕනේ. මිරික ගන්නකොට අපිට ඇල් වතුරෙන් නෙමෙයි උණු වතුරෙන් මිරික ගන්න පුළුවන් නම් හොඳයි. මොකද ගොඩක් අපිට මේ තෙල් ටික ගන්න පුළුවන් එතකොට. හොඳට මේ තියෙන තෙල් පිරිච්ච සෛල ටික පුපුරලා එනවා එතකොට ඒවට. දැන් අපි මේ පොල් ගෙඩියයි ගෑවේ මේ තියෙන්නේ. මෙන්න මේ පුංචිම පොල් ගෙඩිය තමයි අපි ගාගත්තේ. මේකේ අපි කොච්චරක් තෙල් තියනවද කියලා බලමු සුදු පොල් තෙල්. මේක පොල් ටික. දැන් මේක අපි ඊළඟට උණු වතුර ටිකක් දාලා හොඳට මිරික ගන්නවා. ඊටාම අඩුවෙන් තමයි වතුර දාගෙන මිරික ගන්න ඕන උපරිමයෙන්. අපි දැන් කරලා බලමු. අපි මේ විදිහට දැන් උණු වතුර ටිකක් උණු කරලා ගන්න ඕන. හිටරේ ගාලා අවශ්‍ය ප්‍රමාණයට උණු වතුර ටිකක් උණු කරලා ගන්න. උණු වතුරෙන් තමයි පොල් කිරි ටික මිරික ගන්න ඕනි. එතකොට අපිට වැඩිපුර තෙල් ටිකක් ගන්න පුළුවන්. උණු වතුර ටික දැන් හොඳට පැහිලා යනවා. දැන් අපිට ඇති. ඉතා අඩුවෙන්ම තමයි උණු වතුර පාවිච්චි කරලා මේක අපි අනා ගන්න ඕනි. මිරික ගන්න ඕනි. වැඩිපුර වතුර දාගන්න හොඳ නැහැ. උණු වතුර වක් කරලා මේම පොල් ටික හොඳට පොඩ්ඩක් වෙලා තියෙන්න අරින්න ඕනේ. රස්නේ උණු වතුර පොඩ්ඩක් මිරිකන්න පුළුවන් වෙන්න කන්. එතකොට හොඳට අර තියෙන මේක තෙල් තියෙන සෛල ඔක්කොම පුපුරලා තෙල් ටික එළියට එනවා. සීතල වතුරෙන් යනුවාම තෙල් ටික එළියට එන්න ගන්න ප්‍රමාණය අඩු වෙනවා. ඒක හන්ද තමයි උණු වතුර දාන්නේ. මේ විදිහට හොඳට මිරිකලා ගන්නවා ඊට පස්සේ. දැන් මේ රස්නේ තමයි මිරිකන්නේ. ටික දැන් පෙරා ගන්න ඕනේ. දැන් පෙරලා ගන්න ඕනේ අපි හොඳට. ටිකට වතුර දාලා නැවත වාරයක් හොඳට මිරික ගන්න ඕනේ. දැන් අපි කිරි ටික මිරිකලා ඉවරයි දැන් හොඳටම.
දැන් ටොඩු නැතුව කිරි ටික හදාගෙන තියෙන. දැන් මේක අපි බෝතලයකට දාගන්න ඕනේ. මිරික ගත්ත පොල් කිරි ටික මම ඊටාම අඩු වතුර ප්‍රමාණයකින් මිරික ගත්තා. ඒක නිසා මම භාග්‍ය බෝතලයකට දානවා. ඔයාලත් වතුර අඩුවෙම භාජනයේ කුඩාවම ඒ විදිහට පාවිච්චි කරන්න. ඔන්න මගේ දැන් ප්‍රමාණය මේ පේනවනේ. දැන් මේ ටිකේ තියෙන තෙල් ටික තමයි අපි ගන්න යන්නේ. සුදු පොල් තෙල් වලට. දැන් මේක අපි තියන්න ඕනේ ෆ්‍රිජ් එකේ ටික වෙලාවක්. ෆ්‍රිජ් එකේ තියෙනකොට තියන්න ඕනේ මේ අතට නෙමෙයි මේ අතට හරවලා තියන්න ඕනේ. ඇයි මොකද කියලා මම කියලා දෙන්නම් ඔයාලට ඊළඟට. මේ අතට දැන් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ මේක. හරි අපි දැන් ෆ්‍රිජ් එකේ තියමු. ෆ්‍රිජ් එක ඇතුලේ මේ විදිහට අපි තියනවා ටික වෙලාවයි තියන්නේ. ගොඩාක් වෙලා තියන්නේ නැහැ ටික වෙලාවක් තියා ගන්නවා. දැන් මේක මේ ෆ්‍රිජ් එකේ තිබිලා ගත්තා. ගත්තට පස්සේ ඔයාලට දැන් පේනවා පොල් තෙල් තට්ටුව උඩට ගිහිල්ලා තියෙනවා වතුර ටික යරට කැවිලා තියෙනවා. දැන් හිමීට අපි කරන්න ඕනේ දැන් මේ වතුර ටික අයින් කරගන්න ඕනේ මේ මෝඩිය බුරුල් කරලා. එතකොට අපිට තියෙන්නේ පොල් තෙල් ටික තමයි උඩ තියෙන්නේ. අපි දැන් මේ පියවර කරමු. අපි දැන් අර ෆ්‍රිජ් එකේ තිබිලා තියෙනකොට තෙල් ටික මිදෙනවා උඩින් අඩු උෂ්ණත්වයේදී වතුර ටික යට තියෙනවා. ඊට පස්සේ අපි බෝතලෙන් අර යට වතුර ටික අයින් කරන්න ඕන. ඒ ටික අයින් කළාට පස්සේ මේ ඉතුරු වෙන කිරි ටික තමයි මේ එක ආයි රත් කරලා අපිට මේකට දාගන්න පුළුවන් මේ තාච්චියට. අපි දාගත්තා. මේ විදිහට අපි අර ගත්ත වෙන් කරලා ගත්ත තෙල් ටික ඒකේ තා පොඩ්ඩක් වතුර තියෙනවනේ ඒ ටික හරියටම තෙල් ටික වෙන් කරගන්න මේම ලිප තබලා තාච්චියකට දාලා රත් කරන්න ඕන. ඒක තමයි මේ කරන්නේ. එතකොට මේ අර ඝන කොටස් ටික තාච්චියට වටේ බැඳෙනවා ඊට පස්සේ තෙල් ටික උඩට මතුවෙනවා. ඒක තමයි ඊළඟට කරන්නේ. ඊළඟට අපිට ඒ සුදු පිරිසුදු පොල් තෙල් ටික ගෙදරදීම හදාගන්න ක්‍රමය. දැන් හොඳට තෙල් ටික පෑදීගෙන ඉන්නේ ඔක්කොම ජලය ටික වාෂ්ප වෙලා මේ තියෙන්නේ හොඳ පිරිසිදු පොල් තෙල්. මේ තා පොඩ්ඩකින් අපිට පුළුවනි බා ගන්න. හරි ලේසි ගෙදරදී ඔය කරන්න. වස විස කන්න ඕනේ නැහැ. තා පොඩ්ඩෙන් මේ ටික තතෑගේ. මේ පූංචි පොල් ගෙඩියකින් තමයි මේ. මේ තෙල් ටික පෑදිලා තියෙන්නේ මේ තෙල්. පිරිසිදු පොල් තෙල්. අපිට පේනවා ඇති. දැන් හරි. මේ තියෙන්නේ හොඳ පිරිසිදු පොල් තෙල් ටික. ඔයාලට පේනවා ඇති. පොල් තෙල් ප්‍රශ්නට විසඳුම. මේ තියෙන්නේ කඩේ පොල් තෙල්. පොල් තෙල් කහ පාටයි කඩේ පොල් තෙල්. මේ තියෙන්නේ කඩේ සුදු පාට පොල් තෙල් කියන ඒවා. කඩේ සුදු පොල් තෙල්. ඒවට ඒකෙත් කහ පාටක් තියෙනවා. මෙන්න මම ගෙදර හදපු පොල් තෙල්. මේ තියෙන්නේ. ඒක තනි සුදු එක. ඒක තමයි මම ඔයාලට හදලා. මෙන්න ඒක තමයි නියමම පොල් තෙල්. සුදු පොල් තෙල්. ඔයාලට පේනවා ඇති වෙනස. ඒකට මේ වගේ පොල් තෙල් ඔයාලට ගෙදරදී හදාගන්න ක්‍රමය තමයි මම අද පැහැදිලි කළේ.
අද මම ඔයාලට ගෙනත් දුන්නේ වස විස නැතුව පිරිසිදු රසවත් රසකාරක නැති පිරිපහද නොකරපු හොඳ පොල් තෙල් ගෙදරදිම හදාගන්න හැටි. මේ වගේ අලුත් වැදගත් හරවත් පාඩමක් නැවත ගෙන එනතුරු මම YouTube තිලක් ජයසේකර රියල් තින්කින් channel එකෙන් සමුගන්නවා නැවත හමු වෙමු.